ඔන්න අපි පැය 7ක ත්‍රාසජනක රාත්‍රී ගමනාන්තයෙන් පසු පාන්දර 3:45 දැන් වෙලාව දියුල්මැල්ලට ළඟා වෙලා තියෙනවා. සද්ද එහෙම ඇති තේන්නේ නැහැ. දැන් අපි උඩ දියුලුමට යන්නත් ඕනේ. මුකුත්ම පේන්නේ නැහැ. ලයිට් එක ඔෆ් කරාම මේකේ සතරක විතරයි ඉතින් පොඩ්ඩක් හරි එළිය තියෙන්නේ. ඉතින් පේන්නත් නැහැ. ලයිට් එකක් පේන තෙක් මානෙක නැහැ. ඔයාලට ඇහින්නේ ඇල්ලේ දියුලුමැල්ලේ ශබ්දය තමයි. ඉතා භයානක රාසජනක ගමනක් ආවේ උඩවලව තනමල්ලිල වැල්ලවාය හරහා තමයි අපි ආවේ කඩවත සිට කිලෝමීටර් 300කට ආසන්න දුර ප්‍රමාණයක් බයික් එකෙන් තමයි ආවේ. එහෙනම් අපි උඩ දියුලුමට ගිහිල්ලා බලමු. දැන් අපි ඒක හොයාගන්න තමයි හදන්නේ. කඩයක් හම්බෙනවලු දකුණු අතට. ඒත් එක්කම පඩි වෙලක් තියනවලු. අපි බෝඩ් එක දැක්කම ආවනේ පස්සේ මේ අපිවත් වීඩියෝ කරනවා දාන්න. මූණවල පෙන්නන්නේ නැහැ වෙන්න එපා. කොටු කාරා කියන මූණවලට. වීඩියෝ එක බලන්න. මේකට යවන්නේ මෙහෙම. මේ වඩි පාරකින් යන්නේ. හරි සුබ දෙසර කොළ සිරු දෙනාටම මම A+travel YouTube channel එකෙන් අමන්ත ඩී සිල්වා. අද අපි ඇවිත් ඉන්නේ උඩ දියලුම. ඒ කියන්නේ මේ උඩ දියලුමැල්ලේ උඩට තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. අපි මේ ගමන එන්න පටන් ගත්තේ ඊයේ රාත්‍රී 8ට තමයි අපි කඩවතින් පිටත් වුණේ අපේ ගෙවල් ළඟ සිට. ඊට පස්සේ අපි අද පාන්දර 4 විතර වෙදී තමයි අපි දියලුමැල්ල ළඟා වුණේ. ඊට පස්සේ පැය භාගයක ගමනකින් පස්සේ මහරෑ කව පේන්නේවත් නැහැ මුකුත්. වටපිටාවක් පේන්නේවත් නැහැ. ලයිට් එකක් නැහැ. බයික් වලින් ආවේ. බයික් එක නවත්තලා ඊට පස්සේ උඩ දියලුමට අපි ආවා. කැම්පින් එක කළා කියන්නේ මේ ටික නිදාගෙන පොඩි නිදාගෙන ඉඳලා පොඩ්ඩක් බලලා නාගෙන එමෙ යන්න කියලා. අපි ඒ ටිකට තමයි දැන් ඇවිත් තියෙන්නේ. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. එන ලස්සන නිස්කලංක පරිසරයක් මේක. ඔයාලත් අනිවාර්යෙන් එන්න හැමෝම. ඇවිල්ලා විනාශ කරන්න එපා. පොළ කරුඩු දාන්න එපා. අරවා මේවා දාන්න එපා. මම දැක්කා මෙතන හුඟක් අය ඇවිල්ලා ගිනි මෙල ගහපු අයම එතන දර කෑලි ඔක්කොම අරවා මේවා ටික ඔක්කොම පුච්චලා කොළ කෑලි ඒවා හැම හොදටම මේ දාලා තියෙනවා. මේ මෙතන පරිසරය පොඩ්ඩක් විනාශ වෙලා තියෙනවා මම දැක්කා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වටපිටාව එහෙම ලස්සනයි. කියන්නේ දියලුමැල්ලේ උඩ කියන්නේ ලංකාවේ
ඉතා උස දියැලි වලින් එකක් තමයි මේ දියලු මැල්ල කියන්නේ. මේ දියලු මැල්ල පිහිටා තිබෙන්නේ වැල්ලවාය බදුල්ල පාරේ. ඒ කියන්නේ වැල්ලවාය බදුල්ල පාරේ බෙරගල පැත්තට එද්දී වැල්ලවාය ඉතින් බෙරගල පැත්තට එද්දී ඔයාලට දැක් ගන්න පුළුවන් මේ දියලු මැල්ල දැක් ගන්න පුළුවන් ඔයාලට තියෙනවා. ඊට අමතරව මේ දියැල්ලේ උඩට ඔයාලට එන්න ඕන උඩ දියලුමට එන්න ඕන නම් දියලු මැල්ලේ පාලම පහු කරගෙන බෙරගල පැත්තට ටිකක් ගියාම ඔයාලට ඒ පැත්ත බලා ගන්න පුළුවන්.
හරි මේ උඩ දියුණුවේ තමයි තාමත් ඉන්නේ. අපිට දැන් යන්න තියෙනවා ඔහිය ඩෙවිල් ස්ටෑකේස් යන්න තියෙනවා. ඒ කියන්නේ මේ යකාගේ පඩිපෙළ යන්න තමයි අපි දැන් හිතන් ඉන්නේ. ඒ වගේම දැන් අපි පොඩ්ඩක් නාගන්න කියලා තමයි බැලුවේ. මොකද මේ ඊයේ රෑ ආපු පිම්මනේ තාම මොනවත් හේතුවේ නැහැ. ඒකින්ද මේ මෙතනින් නාගෙන ෆ්‍රෙෂ් වෙලා ඊළඟ ඩෙස්ටිනේෂන් එකට යන්න තමයි අපි සූදානම් වෙන්නේ. අපේ channel එක තමයි channel එක තාම subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. යට තියෙන bell icon එක click කරන්න. ඊළඟ වීඩියෝ වලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. මේක අපි එපිසෝඩ් එකක් වශයෙන් තමයි ඔයාලට මේ ගෙනත් දෙන්න හදන්නේ. ඒක නිසා අනිවාර්යයෙන් මේක subscribe කරලා තියාගන්න. මේ දවස්වල උගක් අය අඩුයි උඩ දියුණුව බලන්න ඇවිල්ලා. ඔයාලට දැක් ගන්න පුළුවන් වුණා ලස්සන වටපිටාවක් තමයි තියෙන උඩ දියුණුව ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. විනාඩි 30ක් 35ක් 40ක් විතර යනවා ඔයාලට ප්‍රධාන පාරේ ඉඳලා උඩ දියුණුවට එන්න. පයින් තමයි එන්න ඕනේ. අනිවාර්යෙන් එන්න පවුල පිටින්ම එන්න ඇවිල්ලා පරිස්සමෙන් ඇවිල්ලා බලලා පරිසරය විනාශ නොකර යන්න කියලා තමයි මම ඉඳලා සිටින්නේ. හරි එහෙනම් අපි දැන් නාගන්න කියලා තමයි බැලුවේ. එහෙනම් අපි යමු නාගන්න. හරි ඔන්න අපි දැන් උඩ දියුණුවටත් ආවා. උඩ දියුණුවෙන් නාගත්තත් එක්ක දැන් අපි යන්න හදන්නේ අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකේ තමයි යකාගේ පඩිපෙළ. ඔතියේ යකාගේ පඩිපෙළ තමයි දැන් අපි යන්න හදන්නේ. අපේ මේ එපිසෝඩ් එක අදින් අපි ඉවර කරනවා අවසන් කරලා දානවා. ඊළඟ එපිසෝඩ් එක ඔයාලට තව ඊළඟ සතිය වගේ වාට බලා ගන්න පුළුවන්. අපිව තාම subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. ඊළඟ වීඩියෝ ඔයාලගේ ළඟටම දෙන්න ගන්නවා තව තියෙනවා. එහෙනම් මේ එපිසෝඩ් එකෙන් අපි සමු ගන්නවා ඊළඟ එපිසෝඩ් එක ඔහිය යකාගේ පඩිපෙළෙන් සමු වෙන්න කියලා බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔය හැමෝටම ජය වේවා. එහෙනම් අපි කියනවා